Hi guys, මම අද කතා කරන්නේ Suzuki සමාගමෙන් නිකුත් කරන කෙට්ටු උස බයික් එකක් ගැන. ඒ තමයි DRZ bike series එක ගැන. එහෙනම් අපි පට් ගාලා කතාවටම බහිමු. මේ බයික් එක කැපැසිටි අතින් 400cc 250cc යන කැපැසිටි දෙකකට තියෙනවා. එතකොට අපි මුලින්ම 400cc ගැන කතා කරමු. මේ 400cc එක එන්ජින් ටයිප් එක 4 stroke 39 horsepower speed එකක් තියෙනවා. ඒ වගේම තෙල් ටැංකියේ කැපැසිටි එක නම් 10 liters. ඒ වගේම මේකේ ටොප් ස්පීඩ් එක පැයට කිලෝමීටර් 145ත් 147ත් අතර. මේක නම් it's a very good speed. ඒ වගේම මේකට 5 speed manual transmission එකක් තමයි තියෙන්නේ. මේක weight එක ගැන කතා කරොත් මොඩල්ස් දෙකක් තියෙනවා. S model එකේ කිලෝග්‍රෑම් 146ක් කිලෝග්‍රෑම් 147ක්. SM model එකේ කිලෝග්‍රෑම් 160ක් තමයි තියෙන්නේ. මේක ඇවිල්ලා ඩුවල් ස්පෝර්ට් සුපර් මෝටෝ වර්ගයට අයත් මෝටර් බයික් එකක්. ඒ කියන්නේ මේ බයික් එකේ ඔෆ් රෝඩ්, තාර පාරවල් nothing. මෙච්චර පර්ෆෝමන්ස් තියෙන බයික් එක ඔයාලට ලක්ෂ 15ත් ඊට වැඩියෙන් හෝ මිලදී ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අදට අපි සමුගන්නවා. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. See you.